දැන් අපි රෑට රොටි හරි මොනවා හරි හදන්න යන්නේ ඉතින්. පුංචි මැණික් පතලානේ. ඉතින් දැන් අපි ඇවිල්ලා ඉන්නේ රජවැල්ලට. දැන් මම ඉන්න හරිය අතරම ලොකු වැල්ලක් තියෙන්නේ. මුහුදු වෙරළට ආවා වගේ. මේ තමයි රතු කැටනේ. දැන් මේ වලට වටිනාකමක් නැද්ද එහෙම ලොකු? හලෝ කොහමද කට්ටියම දැන් අද සැප්තැම්බර් මාසේ 28 වෙනිදා බදාදා දවසක්. ඉතින් දැන් මම ආයෙත් සැරයක් බකමුන්ට ඇවිල්ලා ඉන්නේ බස් එකේ ගමන පටන් ගන්න. ඉතින් අපේ කඳවුර පන්සලේ හාමුදුරුවෝ ඉන්නනේ හාමුදුරුවොත් එක්ක පොඩි ගමනක් යන්න තියෙනවා. ඉතින් ඒකත් එක්ක තව චුට්ටි දවසක් මම කඳවුර පන්සලේ ඉන්නවා. ඉතින් ඒ අතරේ මම ආයෙම ආවා මේ ජයශ්‍රීපුර ආයුර්වේදෙට. අපේ සුගා ඉන්නවා තේ හදනවද කවුද? මටත් එක්ක හදපන්. නෑ. රජවැල්ල කියන තැනට අපි යන්නේ. පචවැල්ල? රජවැල්ලට යන්නේ. රජවැල්ලේ තියෙනවා මේ මොනවාද? ගඟ මැද වැලි තලානේ. ඔව්. ගඟ මැද වැලි තලා තියෙනවා. අද අපි රෑයේ හින්න යන්නේ. දැන් මේ කෑමට දැන් අපි රෑට රොටි හරි මොනවා හරි හදන්න යන්නේ. ඉතින් ඕන කරන කලමනා ටික ලෑස්ති කරගන්නවා. ඉතින් අපි යද්දි හම්බෙමු රජවැලට යද්දි. වෙනම අත්දැකීමක් ගන්න තමයි යන්නේ. ඇත්තටම දැන් මම මාස 4ක් මෙහෙ හිටියට මම තාම මේ පැත්තට ගිහිල්ලා නැහැ. කතාවල අහලා තියෙනවා බොහොම පළල ගඟ අබංගඟ. ඒ අබංගඟේ මැද වැලි තලා. මහවැලි ගඟනේ ගඟට එකතු වෙන ගඟන්නේ අබංගඟ කියලා කියන්නේ. ඔය නකල්ස් පැත්තට වැහැලා ඒ එන වතුර තමයි අබංගඟෙන් යන්නේ. ඉතින් ඒකට ඒ කඳු වලට ගොඩක් වහිනවා. ඒකත් එක්ක පස් වලින් වැලි දිය හේදිලා ඇවිල්ලා මේ වැලි තැම්පත් වෙනවා මේ අබංගඟේ මෙන්න මේ පැතිවල. ඉතින් එහෙම තැම්පත් වෙච්ච වැලි පාර තමයි මේ පැතිවල ගොඩක් තියෙනවා කියන්නේ. ඉතින් අපි ගිහින් බලමු ඔය කතන්දර වලින් කියන තමයි මම දැන් ඔය කියන්නේ. හැබැයි දැකලා නෑ. ගිහින් බලමු හැබැයිවටම කොහොමද ඔක තියෙන්නේ කියලා. බොහොම ලස්සනට ඇති. ඉතින් මේ වැලි තලාවක තමයි අතර ඉන්නේ යන්නේ. අපි ඉන්දියාවේ ක්‍රමයට තමයි අද ටුවර් එක යන්නේ හෙල්මට් නැතුව. ඉතින් අපි යනවා අබංගඟේ රජවැල්ල හොයාගෙන. තුන්දෙනාම ඩබල් දාලා යන්නේ බයික් එකේ. දැන් අපි යන ගමන් ඉන්නේ මේ මෙතන හේන් වගා කරන තැනක්. මේ වටේටම තියෙනවා පැල්. මෙතන එක පැලක් තියෙනවා.
පැත්තකින්. පුංචි මැණික් පතරන්නේ. මේවල මේ හැමතැනම ගල් තියෙන නිතර නිතර කට්ට එනවා වගේ නේ. පොඩාර බීච් සයිඩ් එක පැත්තේ ආවා වගේ. හැමතැනම වැලි තියෙනවා. වැලි තලා ලොකු. ඒ හින්දා වෙන්නේ මේක රජවැල්ල කියන්නේ. මෙතන ගහමු. ආ. ඈ? ඉතින් දැන් අපි ඇවිල්ලා ඉන්නේ රජවැල්ලට. අඹංගංගේ රජවැල්ල නේද? ඔව් අඹංගංගේ රජවැල්ල. රජවැල්ලට. ඔව් දැන් ඉතින් අර වැලි ඔක්කොම ගාගෙන ගිහිල්ලා කැලේ ඇවිල්ලා තියෙන්නේ. ඉස්සර නම් එක ආයතන වැලි තිබුණේ. ඒ කියන්නේ ඉස්සර කියන්නේ කොයි කාලේ වගේද? දැන් අවුරුදු 4ක විතර උඩදී. ආ හතරකට විතර කාලේ. ඔව් ඒ තරම් ආතන. මේකේ වැලි ගත්තනේ තිබුටි ඔක්කොම පැටවුවනේ එක සැරයක්. ඒකයි ගොඩක්. කවුද පැටව? රජේ නෙමෙයි. ආ. රජේ සභා මන්ත්‍රී කෙනෙක්. එහෙමද? නැත්තම් මීට වඩා හොඳට වැල්ල තිබ්බද? ආම්මා ලස්සනට වැල්ල තිබුණා. ඉතින් දැන් අපි ඇවිල්ලා ඉන්නේ රජවැලට. දැන් අපි අද රෑ මෙතන තමයි ඉන්න යන්නේ. දැන් අපි ඉතින් දැන් සුගා අපි ටෙන්ට් එක දිගාරිනවා. ඉතින් අපි එහෙනම් ටෙන්ට් එක ගහලා ඉවරලා හම්බෙමු. දැන් අපි ටෙන්ට් එක ගහලා ඉවරයි. දැන් අපි දැන් මොකද කරන්නේ? උයන්නේ නේද යන්නේ? මාළු අල්ලන්න උයන්න කලින් නේ. මාළු අල්ලන්න ඕන. ඔව් මාළු අල්ලන්න ඕනේ. මේ අපි කොහු ගෙනාවනේ. බිලි කොහු ගෙනාවා. මෙතන ඇල්ල තියෙනවා මාළුත් ඉන්නවා. ඒ මාළු අල්ලලා මාළු පානුත් ගෙන පාන් පිටි ගෙනාවනේ. රොටි හදලා මෙතන කන්න යන්නේ. දැන් අපි ඉන්නේ රජවැල්ලේ. ටෙන්ට් එක ගහලා ඉවරයි. මෙතන අපි දැන් ගිනි මෙලයක් ගහනවා. මෙතන බලමුනේ. සුදුසු විදියට ඒක කරන්න ඕනේ. ඉතින් හම්බෙමු. ආ ගතියක් නැහැ නේ. අතන ගස් ටිකත් එක්ක ලස්සන තියෙනවා. අපි එතන එමු. මෙතන මේ අනික අලියා. ආ ඔව් එතනට. එතන 아무තු ගතියක් තියෙනවා නේ ගස් ටිකත් එක්ක. ඔව්. දැන් මම ඉන්න හරිය ඇත්තටම ලොකු වැල්ලක් තියෙන්නේ. මුහුදු වෙරළට ආවා වගේ. අතනෙන් පේනවා මේ තමයි අඹංගඟ. මේ තමයි ඉතින් රජවැල්ල. ඇත්තටම බීච් එකේ ඉන්නවා වගේ. මේවා රතු කැටද? වීඩියෝට කමන්න නැහැ. ඈ? කමන්න නැහැ වීඩියෝ නෑ. කමන්න නැහැ. මේ රතු කැට කියන්නේ මේවද? ඕක කොහොම සක්ක දාගන්නවා. හරි. ආ
මේ තමයි රතු කැට් නේ. දැන් මේ වලට වටිනාකමක් නැද්ද එහෙම ලොකු? ලොකු ඒවා තියෙනවා. ලොකු ඒවා තියෙනවා. සාමාන්‍ය මේ චූටි කැටයක් කොච්චර විතර වටිනවද? ඕක තරම් වටින්නේ නැහැ. ඕක මුඳු වලට කපලා දානවා නම් එහෙම දානවා. එහෙමනම් ඉතින් ඔය සාමාන්‍යයෙන් පොඩි ගානක් වටිනවා. සාමාන්‍යයෙන් පොඩි එක රුපියල් කීයක් විතර? 25ක් 30ක් 50ක් 500ක් එච්චර වෙන්නේ නැහැ. අපිට නම් එහෙම වෙන්නේ නැහැ. මේක කපලා මුඳු වලට අල්ලනකොට නම් එක කෑල්ලක් 250ක් විතර වගේ වෙනවා. දැන් මේක මේ හොඳ කෑලි තියෙනවා. ඔව්. මුඳු වලට එහෙම කපලා අල්ලන්න පුළුවන් චූටි වලට කපනවා. දැන් මේ වැල්ලේ හැමතැනම තියෙනවා නේද? නෑ නෑ වැල්ලෙත් හැමතැනමක් නෑ. ඉතින් ඔය ගල්ලට තමයි. ගල්ලට වගේ. ඒ කියන්නේ මේ අඹංගඟේ තියෙනවා නේද? ඔව්. ඒක මොකද්ද? මේක මේක දියතරිප් වන්නේ. දියතරිප්. සුදු කෑල්ලනේ. මේක දියතරිප්. මේක දියතරිප්. මේවට මෙයා මොනවටද ගන්නෙ? ඒ ආභරණ වලටද? මේකත් මුඳු වලට අල්ලන්න ගන්නවා. කොහොම කොච්චර වටිනවද? මේවා ඉතින් අරගන්නේ. මැණික් තියෙන ඉසව් පෙන්නනවා. මේවා තියෙනවා නම් මැණික් තියෙනවා කියලා අපේ විශ්වාසයක් තියෙනවා. එන්න මේ වගේ වෙන්නේ. කට්ටා. ඒ කියන්නේ මේ ගලේ මැණික් පාට වගේ තියෙනවා නේද? ඒ කියන්නේ කට්ටා තමයි අපි ඉතින් කට්ටා පස්සේ තමයි යන්නේ. ඒ කියන්නේ විශ්වාසයක් තියෙනවා කට්ටා තියෙනකොට මේ මැණික් තියෙනවා කියලා. මේ වගේ ගලක් තියෙනවා කියන්නේ එහෙනම් හරි. ඔව් මැණික් තියෙන. chance එකක් තියෙන පුළුවන් නේද? ඔව්. මේ ටික තියාගන්න. කවන්නේද? කමන්න. බොහොම ස්තුතියි. ටැග් එකක් හමුණා. දැන් අපි එහා පැත්තේ තමයි මේ මාළු අල්ලලා කොච්චන්න යන්නේ. ඉතින් කට්ටිය එතන ඉන්නවා. මං ආවා මට හම්බෙච්ච මැණික් ගල් ටික ආරක්ෂිත තැනක තියන්න. බෑග් එකට දාම මැණික් ගල් හම්බුණාමයි මට. දැන් අපි බිලි කොක්ක හදන්න යන්නේ. මාළු මේ හැම කොහොමද කරන්නේ? මේකේ ගානට කණේ තන තියා රත්නපුරේ. කට්ටිය දර හොයන් එනවා. මාළු වලන්න ගිය ටියුබ් එක උතරන්න. එහෙම ගියා. ඉතින් දැන් මේ හැම හදලා අපේ මාමලා දෙන්න එක මාම කෙනෙක්. එතන එහා පැත්තේ. ඊට පස්සේ අනිත් මාමා ගියා. දැන් අපි අනිත් මාමා මෙතන බිලි කොක්ක දාන් ඉන්නේ. අපි බලමු කාටද වාසනාව තියෙන්නේ කියලා. සාර්ථක වෙයි වැඩි. තව අතක් ගත්තා. අතුර පොඩ්ඩක් නේ. මේ පාරකලක් අහුවෙන්නේ. මොකක්ද ඒකට කියන්නේ? නිල් කැට. ඔවද ගන්න වැඩි මෙතන. රතු කැට වලට වඩා. එක රොටියක් හරි අපි පොඩ්ඩක් කාලා බලන්න යන්නේ. හරි. අවුලක් නැහැ. කොහොමද දැන් මල? මම මරිනේ.
දැන් අපි රොටි කන ගමන් ඉන්නේ. පේනවද දන්නේ? මූත් පේන්නේ නැහැ. ඉනිමෙලේ පේනවා. දල් ටික පේනවා. දැන් අපි රොටි කනවා මේ. තුන පොඩ්ඩක් මති වුණා. හැබැයි ඒකට අපි කරේ ලුණු වල ගාගෙන කන රොටි. එනම් අද අපි රෑ රොටි කාලා අපි ටෙන්ට් එක ගහලා නැහැ. අද එතන ඉඳලා හෙට උදේම යන්න කියලා. ටිකක් උදේ පාන්දරම යනවා. සමහරට වීඩියෝ කරගන්න පුළුවන් එක්ක දන්නේ නැහැ බලමු. එන හම්බෙමු. මේ මගදිගේ අබංගඟ දිගේ. ඉතින් දැන් අපි කෑවා. දැන් ආයෙමතරක් ටෙන්ට් එකට යන ගමන් ඉන්නේ. දැන් අපි කාලා බීලා ඉවර කළා. නිදාගන්න තමයි යන්නේ. නිදා ගන්න නැහැ ඒක කිව්වට. පස්සේ යම්මෙමු.